උඩු කර දැමුවාට පස්සේ හෝ මෙම පනත් කෙටුම්පත් වුණ ඉල්ලාස් කර ගැනීම එක ගැන එක අතකින් සතුටු වෙනවා කියලා. එතුමාගේ හිතේ දිගටම තිබුණේ මේ වැඩ කරන ජනතාවට ඔවුන් විසින් අර්ථසාධකයට සේවා නීතිඥයන්ගේ අරමුදලට දායක කරපු මුදල් වලින් ඔවුන්ගේ ප්‍රතිලාභය වැඩි කර ගන්න කොහොමද කියන එක සම්බන්ධයි. හැබැයි ඒක කරනකොට ඔවුන් විසින් දායක කරපු මුදල් වලින් යම් සහන ලබා ගන්නවා වෙනුවට ඒ මුදල් ආයෝජනය කරලා ඒ ආයෝජන වලින් ලැබෙන ප්‍රතිලාභ වලින් කොහොමද ඔවුන්ට වාසියක් ලබා ගන්න කියන වෙනස පිළිබඳව ඔහුගේ දැඩි අවධානය යොමු වුණා. ඒ නිසා තමයි මේ පාර්ලිමේන්තුවේදී අර්ථසාධක අරමුදලේ සංශෝධනයක් ගෙනාම පනතට ඔහු දැඩිවම විරුද්ධ වුණා. අර්ථසාධක අරමුදලේ මුදල් පාවිච්චි කරලා අර මහා ලොකු බිල්ඩිමක් නාරහෙම්පිට හදනවට. ඔහු කිව්වේ අර්ථසාධක අරමුදල් පාවිච්චි කරන්න එපා මේකට. මේ ඕගොල්ලෝ තට්ටු 25ක 30ක බිල්ඩිමක් හදනවා. ඕකේ ගාණ මොකද්ද කියලා කියන්නේ. එදා ගාණ කිව්වේ නෑ. අපි අදටත් දන්නේ නෑ කොච්චර වියදමක් වුණාද. අදටත් දන්නේ නෑ මේ බිල්ඩිම හදන්න ගිය වියදමෙන් කොච්චරක් සේවකයන්ගේ දායක මුදලෙන් ගත්තද කියලා. ඉතින් ඔහු එදා පෙනී සිටියේ මේ දායක මුදල් අවභාවිතා කරන්න එපා කියන එක. හරි ඉතින් ඒ නිසා මං හිතන්නේ එදා ඉඳන් ඔහු අරංගිය සටන මම හිතන්නේ අපි කවුරුත් දිගටම අරන් යන්න ඕනේ. ඒ සේවකයන්ගේ අර්ථසාධක අරමුදල සේවක නියුක්තිකයන්ගේ භාරකාර අරමුදල ශක්තිමත් කිරීම සහ එහි ස්ථාවරභාවය රැකගන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි මට සභාපතිතුමා කියන්න ඕන උනේ. ඔහු කොයි වෙලාවෙත් මට කියපු දේ තමයි හර්ෂා ඔය හැම වෙලාවෙම ඔය ගණන් හදනකොට EPF එක බේර ගන්න විදියට ගාන හදලා පෙන්නන්න. කවදා හරි පුද්ගලික අංශයේ වැඩ කරන සියලුම දෙනාට විශ්‍රාම වැටුපක් හදාගන්න ක්‍රමයක් හර්ෂා අපි හදමු කියලා තමයි කිව්වේ. ඉතින් මට කියන්න ඕන වෙච්ච දේ තමයි ඕන වෙන දේ තමයි එතුමා මට දීපු අවවාදය මම ඉස්සරහටම අරගෙන යනවා. කවදා හරි අපි උත්සාහ කරමු. එතුමා දැඩිව පෙනී සිටපු ඒ පුද්ගලික අංශයේ වැඩ කරන ජනතාවට තිරසාර විශ්‍රාම වැටු ක්‍රමයක් නිර්මාණය කරන්න අපිට අවස්ථාවක් ලැබෙයි කියලා අපි ඔහුට මොක්ෂුව ප්‍රාර්ථනා කරන අතරවාරේ මේ කාලය ලබා දුන්නට බොහොම ස්තුතියි. බොහොමත් ස්තුතියි. ඊළඟට මෛත්‍රීපාල සිරිසේන මැතිතුමනි ඔබතුමාට. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ රටේ කෘෂස්ථ දේශපාලකයෙක්, ඒ වගේම ජනතාවාදී දේශපාලකයෙක්, ප්‍රජාතන්ත්‍රවාදය ගරු කරන ලද දේශපාලකයෙක්, මානව හිතවාදී දේශපාලකයෙක්, මිනිසුන්ට ආදරය කරපු දේශපාලකයෙක් ජෝසප් මයිකල් පෙරේරා හිටපු කතානායකතුමා. එතුමා මේ සභාවේ තනතුරු ගණනාවක් ඔබෝපු කෙනෙක්. ඒ වගේම එතුමා තිබූ ලක්ෂණ තමයි ප්‍රධාන වශයෙන්ම වෘත්තීය සමිති ව්‍යාපාර සම්බන්ධයෙන් දැක් වූ එතුමාගේ ආකල්පය. වෘත්තීය සමිති ව්‍යාපාරය කියලා කියන්නේ කම්කරු පන්තිය. කම්කරු පන්තිය නැත්නම් වැඩ කරන ජනතාව වෙනුවෙන් සෑම විටම ඒ පාර්ශවයට හිතවත්ව කටයුතු කරපු කෙනෙක් තමයි ජෝසප් මයිකල් පෙරේරා මෙතුමා කියලා කියන්නේ. මගේ මතකයේ හැටියට එතුමා 1973 හෝ 74 තමයි මට හරියට මතක නැහැ පාර්ලිමේන්තුවට ආවේ. ඒ ආපු අවස්ථාවේ ඉඳලා දීර්ඝ කාලයක් ජයලා අතුරු මැතිවරණයෙන් මේ සභාව නියෝජනය කරමින් අඛණ්ඩව එතුමා ඊටාම විශිෂ්ට සේවාවක් මේ රටේ ජනතාව වෙනුවෙන් ඉෂ්ට කරනු ලැබුවා. ඒ විශිෂ්ට ජනතා සේවය පිළිබඳව ජනතාවගේ හෘද සාක්ෂිය තිබෙනවා. ඔහු ප්‍රධාන වශයෙන්ම පොඩි මිනිසුන්ට සේවය කරපු කෙනෙක් විදිහට. තවත් පැත්තකින් ගත් විට ඔහු කතෝලිකයෙක් වශයෙන්, කිතුණු බැතිමතෙක් වශයෙන්
කිතුණු ජනතාව වෙනුවෙන් බොහෝ පෙනී සිටි කෙනෙක් කිතුණු දහම අනුව ඔහුගේ ජීවිතය හැඩගස්වාගත්ත කෙනෙක්. ඒ නිසා ඔහු වැනි චරිත මේ පාර්ලිමේන්තුවට ඉතාමත් ආදර්ශයක්. බොහෝ විට පාර්ලිමේන්තුවේ ඉන්න 225 හොරු වංචාකාරයෝ දූෂිතයෝ කියන නම අපි ගත්තොත් ඒ නම අපිට වැටලා තිබෙන්නේ මේ 225ට 225ම එපා කියන තත්වයට ජෝසප් මයිකල් මහත්තයා වැනි චරිත වලින් මේ සභාව පරිපූර්ණ නොවීමේ එක්තරා හේතුවක් මතයි කියන එකයි මම දකින්නේ. ඒ නිසා මේ ගරු සභාවට ප්‍රධාන වශයෙන්ම නියෝජනය කරන මන්ත්‍රීවරුන්ගේ හැකියාව, දක්ෂතාවය, නිර්මාණශීලීභාවය, කුසස්සභාවය, පරණතභාවය, බහුශ්‍රෘතභාවය මේ කරුණු සම්බන්ධයෙන් තමාගේ ජීවිත හැඩගස්වාගෙන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් රටේ දේශපාලන නායකයෙක් කියලා කියන්නේ මම බෞද්ධෙක් විදියට කියන්නට ඕනේ. හරියට බෞද්ධ භික්ෂුවකගේ චරිතය තමයි තියෙන්නට ඕනේ දේශපාලඥයාගේ. සෑම කෙනාටම ආදරය, කරුණාව, දයාව, මනුස්සකම, මානවවාදය මේ කියන කරුණු වලින් පූර්ණ වේ යුතුයි දේශපාලඥයා. නමුත් දේශපාලඥයාගේ පිරිහීම ඇති වෙලා තිබෙන්නේ ඒ කරුණු වලින් බාහිරව අද පවතින වාණිජ්‍ය සමාජයේ, වාණිජ්‍ය ලෝකයේ මුදල් සෙවීමේ තරඟකාරීත්වයට හොඳින් හෝ නරකින් ඇබ්බැහි වීමේ ක්‍රියාවලිය තුල දේශපාලඥයා, රාජ්‍ය නිලධාරියා, ඇතැම් විට සාමාන්‍ය පුරවැසියා පවා මේ චෝදනාවට ලක් වෙලා සමාජය බොහෝ අපකීර්තිමත් බරපතල සමාජ ආර්ථික ප්‍රශ්න මතුවෙනවා. ඒ නිසා අපි අපේ වගකීම් සහ යුතුකම් ඉටු කිරීමේදී අපේ මේ කරු සභාවේ කරු කතානායකවරයෙක් විදියට ජෝසප් මයිකල් පෙරේරා මහතුමා පිළිබඳව කතා කරන විට අපි කල්පනා කරන්නට ඕනේ, අපි හිතන්නට ඕනේ, අපිට අදිෂ්ඨානයක් තියෙන්නට ඕනේ, අපිට පරමාර්ථයක් තියෙන්න ඕනේ, අපිට අරමුණක් තියෙන්න ඕනේ. මේ 225ම රට වෙනුවෙන් පෙනී සිටින මානවවාදී පිරිසක් විදියට මේ 225ටම රටේ ජනතාව මානවවාදී පිරිසක් කියලා නොකියන්නේ ඇයි කියන කාරණාව මෙවැනි අවස්ථාවක අපි විශේෂයෙන්ම අධ්‍යයනය කළ යුතු වෙනවා. ඇයි එවැනි නමක් අපිට ගන්න බැරි කියන කාරණාව. මේ 225ට ඊටාම පහසුවෙන් පුළුවන් ඒ තත්වයට ඇතුල් වෙන්නට. මේ සභාව ගතහොත් පාර්ලිමේන්තුව කියලා කියන්නේ කරු නියෝජ්‍ය කතානායකතුමනි මේක විශ්වවිද්‍යාලයක්. විශ්වවිද්‍යාලයක තිබෙන විවිධ ශාස්ත්‍ර වගේ මේ පාර්ලිමේන්තුවේ මේ රට පාලනය කිරීම සම්බන්ධයෙන් මූල්‍ය පාලනය පමණක් නොවේයි, පනත් සම්මත කිරීම පමණක් නොවේයි, ඊට බාහිර වූ සමාජයේ යහපත් කිරීම සඳහා, නීතිය ශක්තිමත් කිරීම සඳහා, නීතියේ ආධිපත්‍ය ඇති කිරීම සඳහා මේ පාර්ලිමේන්තුව ජනතාව වෙනුවෙන් ජනතා පරමාධිපත්‍ය තුළ ආණ්ඩු කරන ව්‍යවස්ථාවේ සඳහන් ආකාරයට පෙනී සිටින ආයතනයක්. ඒ නිසා අද වගේ දවසක විශේෂයෙන්ම ඒ කරුණු හිතෙහි තබාගෙන මේ සභාවේ ඉන්න අයත්, මේ සභාවට ඉදිරියට එන අයත් ජනතා පරමාදර්ශී චරිත බවට පත්වීමේ වැදගත්කම මා හිතන්නේ පැහැදිලි කිරීම අවශ්‍ය නැහැ. ඒ නිසා දේශපාලඥයා කියන්නේ සෑම විටම තමන් ගැන නොසිතන, අනුන් ගැන හිතන පරමාදර්ශී දේශපාලන චරිතයක්. අපි ගත්තොත් අපේ අසල්වැසි ඉන්දියාව පරමාදර්ශී චරිතයක් විදියට මුළු ලෝකෙම අදත් පිළිගන්නවා මහත්මා ගාන්ධීතුමා. මහත්මා ගාන්ධීතුමා වැරහැල්ලක් වගේ පොඩි රෙදි කෑල්ලක් ඇඳගෙන රටවටේ ගිහිල්ලා එදා විශේෂයෙන්ම බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ට විරුද්ධව සටන් කරලා ජනතාව ඒකරාශී කරලා සාමකාමී සටන් තුලින් තුවක්කුපත්තු කරන්නේ නැතුව, බෝම්බ ගහන්නේ නැතුව, මිසයිල් ගහන්නේ නැතුව, මිග්ඥානාවලින් ගිහින් ගහන්නේ නැතුව තමාගේ වචනයෙන් තමයි ජනතාව දිනාගෙන ඒකරාශී කරගෙන අධිරාජ්‍යවාදීන්ට විරුද්ධව සටන් කරලා තමාගේ එවකට සිටි සමකාලීන ಭಾರತයේ මහා නායකයින් සමග එකට එකතු වෙලා
ඉන්දිය නිදහස් සටනෙන් ජයග්‍රහණය කරේ ඒ අරගලය කරේ. ඒ තුළ විශේෂයෙන්ම ඔහු අද ලෝකයේ අමරණීය නාමයක්. ඒ අමරණීය නාමය මේ සිටින මේ වගේ සභාවක කෙනෙකුට හැම කෙනෙකුටම ගන්න පුළුවන් වෙන එකක් නැහැ. අද තිබෙන ආර්ථික සමාජ හා දේශපාලන පසුබිම් තුළ අපේ දේශපාලන සංස්කෘතියේ බරපතල ප්‍රශ්න තිබෙනවා. අපේ දේශපාලන සංස්කෘතිය මේ රට හදන දේශපාලන සංස්කෘතියක්ද මේ රට ඉස්සරහට ගෙනියන දේශපාලන සංස්කෘතියක්ද කියන කාරණාව මතුවලා තිබෙනවා. ඒ නිසා අපේ දේශපාලන සංස්කෘතිය අපි මිනිසුන් විදියට මිනිසුන්ට ආදරය කිරීම පරමාදර්ශී දේශපාලන චරිත විදියට අපි කටයුතු කිරීමේ වැදගත්කමයි තිබෙන්නේ. ඒ නිසා මෙවැනි පසුබිම් තුළ අපි රට වෙනුවෙන් සහ රටේ ජනතාව වෙනුවෙන් හෙට උපදින දරුවන් වෙනුවෙන් පරමාදර්ශී දේශපාලන චරිත බවට පත්විය යුතු යුගයක් කාලයක් හෙට දවසේ එයි කියලා විශ්වාසය පළ කරමින් අභාවප්‍රාප්ත ජෝසප් මයිකල් පෙරේරා මා හිතවත් මිත්‍රයාට විශේෂයෙන්ම 2015 ජනාධිපතිවරණයේදී මම ජයග්‍රහණය කරන්න එතුමා විශාල වැඩ කොටසක් කරපු කෙනෙක්. ඒකත් අමතක නොකර මා සඳහන් කරන්නට ඕනේ ගෞරවයක් විදියට. ඒ නිසා එතුමාගේ පවුලේ සියලු දෙනාටත් මේ පිළිබඳව විශේෂයෙන්ම ඒ ප්‍රදේශයේ ජනතාවටත් ලක්වැසි ජනතාවටත් අපේ කනගාටුව ප්‍රකාශ කරමින් එතුමාගේ අභාවය වැනි පරමාදර්ශී චරිත මේ රටට අවශ්‍යයි කියන එක සඳහන් කරමින් මගේ කතාව අවසන් කරනවා. ස්තුතියි. තෙරුවන් සරණයි. බොහොමත් ස්තුතියි. ඊළඟට ප්‍රේමනාත් දොළවත්තුමා ඔබතුමාට අදහස් ප්‍රකාශ කරන්න. Suti Sabhapattumani, I had the opportunity to pay the last respect to late Joseph Michael Pereira inside the parliament a few months ago. I think he's a prestige politician, born in 1941. At the same time, he had been here for the parliament for nearly 4 decades. He was a fisheries minister from May 1988, and earlier he was a deputy minister in fisheries. He made a name for himself in one of the year he was in the 7th parliament. Mr. Pereira was at Chris King College, Tudela. He served as a theatre manager for 8 years, and he was an active member from UNP from the early stage, and he was a very vocally, a very brave speaker inside throughout the UNP rallies along with the late J.R. Jayawardena. And not only that, he has led several foreign contingents throughout the all over the world, representing Sri Lanka. Mr. Michael Pereira led the Sri Lanka delegations to the Asian and Pacific Regional Labour Conference held in Wellington, New Zealand in March 1978. In January 1983, he led Sri Lanka delegation again the Asian and Pacific Labour Ministry Conference held in Tokyo in Japan. Dear Chairman, I must say, these kind of politicians, the politicians who had the caliber, we need these kind of politicians to betterment of the society, who had served almost 4 decades. I entered to the parliament in 39. He has almost served his entire 40 years inside the parliament. As well as when we figure it out regarding the parliamentary officials, some of them came to me and just spoke to me and said, you have to inform regarding this. This is regarding their welfare. He is a very simple person who has been talking with these officials and look into their well-being. So a very humble politician. So I must admire his behavior on the small people inside the parliament. Garu Sabhapattumani, මෙවැනි දේශපාලඥයෝ රටට අවශ්‍ය වෙලාවක්. සමහර අවස්ථාවල we are being criticized as a politicians from the society time to time.
නමුත් අපිට මේ ආකාරයේ දේශපාලඥයොත් එක්ක ඉදිරියට යන්න පුළුවන් නම් මෙවැනි දේශපාලන පරිශ්‍රයක් තියෙන ඇත්තක ඉදිරියට යන්න පුළුවන් නම් ඒ විය යුතු දෙයක්. ඒ නිසා මම විශ්වාස කරනවා මම හිතන්නේ as a member you are representing the Gampa district. I think it's a great loss for your district. The Gampa, one of the district from the western province. So it's a great loss for your entire district. මම විශ්වාස කරනවා එතුමා වෙනුවෙන් එතුමාගේ පවුලේ අය වෙනුවෙන් I would like to pay my deep sympathies, Saronas, for the entire family. එතුමාට එතුමා බලාපොරොත්තු වන ආකාරයේ නිවනක් එතුමාගේ ආගම අනුකූලව එතුමා ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. මීළඟට රංජිත් මද්දුම් බණ්ඩාර මැතිතුමා. මූලාසනාරට කරු මන්ත්‍රීතුමනි, මේ දේශපාලන ශේෂ්ත්‍රයේ හිටපු බොහොම පිරිසුදු දේශපාලනයක් කරපු ඒ වගේම බොහොම ගෞරවනීය දේශපාලනයක් කරපු අපේ හිතවත් ජෝසප් මයිකල් පෙරේරා අපේ හිටපු කතානායකතුමාගේ ශෝක ප්‍රකාශ දිනය. එතුමා දේශපාලනයේ පටන් order please. අපේ ප්‍රේමනාත් දොළවත් මන්ත්‍රී මූලාසනයට. එතුමා දේශපාලනය ආරම්භ කරලා තියෙන්නේ බිම් මට්ටමේ. එතුමා කොච්චර දක්ෂද කිව්වොත් මේ රටේ තෙවැනි පුරවැසියා වෙනකන් එතුමාගේ දේශපාලන ගමන යන්න පුළුවන්කම ලැබුණා. මම ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමාව දැක්කේ 1977 මැතිවරණේ. එතුමා 1977 යුග පෙරළියට ජයවර්ධන මැතිතුමාගේ රණසිංහ ප්‍රේමදාස මැතිතුමාගේ ආණ්ඩුව පත් කරන්න මේ රටේ සංවර්ධන යුගය ආරම්භ කරන්න කටයුතු කර ප්‍රධාන පෙළේ නායකයෙක්. මට මතකයි 1977 බිබිල මැතිවරණ කොට්ටාසින් තිබෙච්ච ප්‍රචාරක රැස්වීමට ආවේ ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමා. එදා එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන නායකයෝ කීප දෙනෙක් හිටියා. ප්‍රධාන කතිකයෝ කීප දෙනෙක් හිටියා. ජයවර්ධන මැතිතුමා, රණසිංහ ප්‍රේමදාස මැතිතුමා ඇරෙන්න ගාමිණී දිසානායක මැතිතුමා ඇතුළත් මුදලි ඇමතිතුමාගේ ගොන්නට ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමාත් හිටියා. එතුමා මම හිතන්නේ මේ රටේ සංවර්ධන යුගයේ 1977 ඉඳලා ජයවර්ධන ප්‍රේමදාස රණසිංහ ප්‍රේමදාස යුගයේ ඉතා විශාල සේවාවක් තමන්ගේ දිස්ත්‍රික්කයට තමන්ගේ ජාල ආසනයට කරපු පිටි අපි දන්නවා. ඒ වගේම කම්කරු නියෝජ්‍ය ඇමතිවරයා විදියට ඒ වගේම එතුමා දීවර ඇමතිවරයා විදියට විශාල වැඩ කොටසක් මේ දිස්ත්‍රික්කයට මේ රට වෙනුවෙන් කරා. මට මතක් වෙන්නේ එතුමා ජ්‍යෙෂ්ඨ දේශපාලනඥයෙක් විදියට අපි එදා පාර්ලිමේන්තුවට එද්දී එතුමා අපිට උපදෙස් දුන්නා, මාර්ග උපදේශකත්වය ලැබලා දුන්නා. කවදාවත් ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමා කලබල වුණේ නැහැ. බොහොම හිමින් කතා කරන, බොහොම හොඳ උපදෙස් දෙන, බොහොම කෘතස්ස දේශපාලඥයෙක් වුණා. සමහර අපේ දේශපාලන ජීවිතය වැඩගස්ව ගන්න එතුමා අපිට විශාල ශක්තියක් වුණා, උපදෙස් දුන්නා. එතුමාගේ දේශපාලන ගමන කොච්චරද සාර්ථකද කිව්වොත් 1976 ඉඳලා 2015 වෙනකන් අවුරුදු 39ක් එතුමාට දිගටම මේ දේශපාලනය අඛණ්ඩව ඉන්න පුළුවන්කම ලැබුණා. මම දේශපාලඥයෝ එනවා යනවා. නම දේශපාලන ගමනේ සාර්ථකත්වය දැක්කේ එතුමායි අවුරුදු 39න් අපරාජිතව තමගේ දේශපාලන ගමන ගියා. ඒතර මම හිතන්නේ ඉච්චර තරහකාරයෝ වෛරකාරයෝ හිටියෙත් නෑ. මම මතක් කරන්න ඕන, මම අහලා තියෙනවා, මට මතකයි එතුමාම අපිත් එක්ක කිව්වා 1976 අතුරු මැතිවරණේ අපේක්ෂකව තෝරද්දී ජයවර්ධන මැතිතුමත් විශේෂයෙන් රණසිංහ ප්‍රේමදාස මැතිතුමාගේ
අනුමැතිය ප්‍රමුඛත්වය එතුමාට ලැබලා දුන්නා. තමයි ජෝන් අමරතුංග මැතිතුමත් ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමත් තමයි ඉල්ලුවේ. නමුත් එතුමාට ප්‍රමුඛත්වය දුන්නා. ඒක නිසාම තමයි ජෝන් අමරතුංග මැතිතුමා 1978 පළවෙනි තෝරාපත් කරගත්ත මන්ත්‍රීවරයා විදිහට ලයිස්තු ඉදිරිපත් කරා. මෙතුමා අපේ පක්ෂයේ කටයුතු කරද්දිත් මතකයි අපිත් එක්ක බොහොම හිතවත් කමින් මිත්‍රත්වයෙන් අපිට උපදෙස් තිබින් කටයුතු කරා. අද දේශපාලඥයින්ට තියෙන ලොකුම චෝදනාව තමයි වංචාව හා දූෂණය. නමුත් ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමා තමන්ගේ දේශපාලන ජීවිතේ බොහොම පිරිසිදුව කිසිම වංචාවකට දූෂණයකට ගෑවෙන්නේ නැතුව තමන්ගේ දේශපාලන ජීවිතය ගත කරා. අද මම හිතනවා අද ඉන්න දේශපාලඥයින්ට එතුමා ආදර්ශයක්. මම හිතනවා එතුමාද අපි අතරින් වෙන් වෙලයි. උත් එතුමා දැනගත්තා තමන් දේශපාලනයෙන් අයින් වෙන්න ඕන කාලේ දේශපාලනයෙන් අයින් වුණා. දේශපාලනයෙන් අයින් වෙලා එතුමා දේශපාලන විශ්‍රාම ගනිමින් හිටියා. හැබැයි එතුමා එතුමාගේ දරුවන් ශ්‍රීනාත්ව පළාත් සභා මන්ත්‍රීවරයෙක් කළා. ඒ වගේ මැන්ටන් මම හිතන්නේ මේ දරුවෝ එතුමාගේ පාරේ යමින් බොහොම වැදගත් විදිහට ගෞරවයේ විදිහට මේ දේශපාලනය කරා. එහෙනම් මේ අපිට අහිමි වෙලා තියෙන්නේ එදා අපේ පක්ෂයේ එදා හිටපු අපේ පක්ෂයටත් මේ රටටත් බොහොම ගෞරවනීය වැදගත් අවංක දේශපාලනයක් කරපු දේශපාලඥයෙක්. මම මේ වෙලාවේ එතුමාගේ මැතිණියටත් ශ්‍රීනාත්ටත් ඇන්ටන්ටත් ඒ දරුවන්ටත් අපගේ ශෝකය ප්‍රකාශ කරමින් ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමාට මොක් සුව ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි ගරු මන්ත්‍රීතුමනි. ගරු Honorable Ponnambala. Honorable Presiding Member, today I was actually supposed to go to Jaffna. I've been out of the country for the last 3 weeks. I attended Parliament yesterday, and this morning after the Business Committee meeting I was to leave for Jaffna. But when I found out that today's condolences was on the Honorable late Mr. Joseph Michael Pereira, I thought I must stay back and say a few words, sir. He was, I never knew him as a minister, because when I got elected for the first time to this house on the 19th of December 2001, he was also elected as Speaker of this house. And that was a very difficult time, Honorable Presiding Member, when you get elected from a particular party, and that too someone of the caliber of the late Honorable Joseph Michael Pereira, who was a very frontline member of the UMP at that time. When you get elected in that way, to take up the post of Speaker, which is meant to be a non-partisan, neutral position, is not an easy task. So that alone sets the bar quite high. And then on top of that, if you recall, the 2001-2004 Parliament, 2001 to 2004, there was a unsuccessful cohabitation where you had the executive presidency held by President Chandrika Bandaranaike Kumartunga, and you had the parliamentary majority held by the UNP and Mr. Ranil Wickremesinghe was Prime Minister. So that parliament was a hotly debated, hotly contested house, since even the main opposition, because it was its candidate or its member that was the executive president, had a government's mentality.
And as a result, there were very heated debates taking place. The attitudes in Parliament was rather hostile, as the very fact that Parliament did not survive beyond 2004. It only survived for 2/3 of its elected number of years. So under those circumstances was when the Honorable Joseph Michael Pereira took up the post of Speaker, the 17th Speaker of Sri Lanka. And it was in his tenureship as Speaker that I, as a 27-year-old, began taking part in debates in this House. Now I must say, Honourable Presiding Member, when I first got elected, I was at that time elected under the TNA. The TNA was seen to a great extent as an extension of the LTT, even though that was not the case. In the south, and it was at the height of hostilities, where the war had gone terribly wrong for the then government. The economy went in negative growth, and ultimately the government was forced by its international donors to come into a peace process. Those were the circumstances in which that peace process commenced. So even though you were in a peace process, there was a situation where a considerable number of members of this House felt that if they were given another chance, if the donors had given another chance to carry on the war, the war could have been pursued. So the nature in which a significant number of the members of this House saw the TNA, and that too a young member such as myself, you can just imagine how hostile it would have been. Yet, under the speakership of the Honorable Joseph Michael Pereira, this House was kept well in check. Young members such as myself, then when we stood up to speak, we were never disturbed. No matter how much members of this House disagreed with what we had to say, he made sure that our speeches were never disturbed, that we had our say in this House. You can disagree, but you can disagree in a respectable manner when you get your time to do that. So that was the sort of culture he inculcated within this House. And even if, as a young member, we saw him down the lobbies, down the corridors, he would always make it a point to acknowledge you. And I got the impression that actually he went out of his way to encourage younger members. And probably because he was a Catholic, he might have also sort of understood where members not belonging to the majority community come from. And I got the feeling that he was a speaker. I have been a member of this House where there have been 3 different speakers, including the current one. But I got the feeling that it was the Honorable Joseph Michael Pereira who properly understood where members such as us, who represent a community that is not belonging to the majority community, come from. And therefore I felt that when we are paying our respects and having this vote of condolence in this House for the Honorable Joseph Michael Pereira, I must here put on record the Tamil National People's Front's deepest sympathies and condolences
not only to his family, but also to his constituency. Today we have this prefix of honorable before each of our names, Honorable Presiding Member. I don't think a vast majority of our members today deserve that prefix, because if you judge us by the standards of the Honorable Joseph Michael Pereira, we disqualify. That is how dignified he was. That is how honorable he was. That is how in high standards he kept his name and that prefix that came before his name. And it is under those circumstances that I pay my most sincere respects to him, to his family, and to his constituency. Thank you, sir. Suti Garu Mantuma, Garu Lasanta Legana Matuma. Garu Mantitumani, විශේෂයෙන්ම ගම්පහ දිස්ත්‍රික්කයේ නියෝජනය කරන මහජන නියෝජිතයෙක් විදිහට අපේ දිස්ත්‍රික්කයේම නියෝජනය කළ මහජන නියෝජිතයෙක් වශයෙන් අප අතරින් වෙන් වූ හිටපු කතානායක හිටපු අමාත්‍ය ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමා පිළිබඳව මේ ශෝක යෝජනාව ගෙන්න අවස්ථාවේදී මම හිතන්නේ මේ සභාව ආරම්භයේ සිටම පක්ෂ විපක්ෂ විවිධ මන්ත්‍රීවරුන් ගණනාවක් එතුමාගේ සමාජ දේශපාලනමය සේවාවන් පිළිබඳව දීර්ඝ වශයෙන් කරුණු සඳහන් කරන්න ඇති. ඒ සියලුම කරුණු මමත් අනුමත කරමින් ගම්පහ දිස්ත්‍රික්කයේ කෘතහස්ත දේශපාලඥයෙකු විදිහට තමා එතුමා ගම්පහ දිස්ත්‍රික්කයේ ජනතාව හඳුනගෙන තිබෙනවා. විශේෂයෙන්ම අපි දේශපාලනමය වශයෙන් පක්ෂ දෙකක නියෝජනය කළත් අපි පොදුවේ දිස්ත්‍රික්කයේ සංවර්ධන ක්‍රියාවලියේදී අපි එකමුතුව කටයුතු කළා. විශේෂයෙන් කෘෂාහත් පරිණත දේශපාලනයක් විදිහට කියලා මම සඳහන් කළේ 1964 ඉඳන් 76 දක්වාම නාගරික මන්ත්‍රීවරයෙක් විදිහටත් නගරාධිපති කෙනෙක් විදිහටත් කටයුතු කරලා 76 පැවති අතුරු මැතිවරණයේදී තමයි එතුමා ප්‍රථම වතාවට පාර්ලිමේන්තුව නියෝජනය කළේ. විශේෂයෙන්ම 1989 සමානුපාතික මැතිවරණ ක්‍රමයේ යටතේ එක්සත් ජාතික පක්ෂයෙන් පළවෙනි ස්ථානයට තේරීපත් වුණේ ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමයි. මම හිතන්නේ 64 ඉඳන් ප්‍රාදේශීය වශයෙන් දේශපාලනය කරලා 76 ප්‍රාදේශීය වශයෙන් ආසන ඡන්දයකින් තේරීපත් වෙලා ඉන් පස්සේ 89 දී දිස්ත්‍රික් ඡන්දයකින් පළවෙනියා වීම තුලින්ම මං හිතන්නේ එතුමාගේ සාර්ථකත්වය අපිට ඉතාමත් වලින් අවබෝධ කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. හොඳම සාක්ෂිය ඒක. ගම්පහ දිස්ත්‍රික්කයේ වැඩිම ඡන්දදායකින් සිටින දිස්ත්‍රික්කයක් විදිහට උගත් බුද්ධිමත් ජනතාවක් සිටින දිස්ත්‍රික්කයක් විදිහට ඒ දිස්ත්‍රික්කයේ පළවෙනි ස්ථානයට ඒ වෙලාවේ පළවෙනි සමානුපාතික මැතිවරණයේදී මම හිතන්නේ ඒ ඡන්ද ලබා ගැනීම තුලින්ම එතුමාගේ සාර්ථකත්වය අපිට අවබෝධ කර ගැනීමට තිබෙන හොඳම සාක්ෂිය විදියටයි මම පෞද්ගලිකව දකින්නේ. ඒ වගේම අද මම හිතන්නේ මේ පාර්ලිමේන්තුව තුල ගත්තත් එතුමා අවසාන මොහොත දක්වාම දේශපාලන පක්ෂය අතහැරියේ නැහැ. ඒක තමයි අනෙක් සුවිශේෂීත්ව ලක්ෂණය. අද මේ පාර්ලිමේන්තුව තුල මම හිතන්නේ අපි 225න්
එකම දේශපාලන පක්ෂයක් නියෝජනය කරපු අය විදිහට කියන්න පුළුවන් සංඛ්‍යාව අඩු සංඛ්‍යාවක් තිබෙනවා. ඒ ප්‍රතිපත්තිය අපි ගරු කරන්න ඕනේ. පක්ෂ ආණ්ඩු පක්ෂේ ඉන්න පුළුවන්, විපක්ෂේ ඉන්න පුළුවන්, පක්ෂයේ පසුබෑමකට ලක් වෙන්න පුළුවන්. පක්ෂය ජනාධිපතිවරු ආණ්ඩු පළාත් පාලන ආයතන තිබෙන ශක්තිමත්ම වෙලාවක වෙන්න පුළුවන්. ඉතින් නමුත් ඒ පක්ෂය එතුමා පක්ෂය ඒ ප්‍රතිපත්තිය වෙනස් කළේ නැහැ. ඒක මම ඉතාමත් ගරු කරනවා. දැන් අපි අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් විදියට අපි පක්ෂයෙන් తాවකාලිකව නිරපුවත් අපි වෙන පක්ෂ වලට යන්නේ. අපි ඒ පක්ෂ තුල ඉන්නේ. ඒක තමයි ප්‍රතිපත්තිය. ඉතින් ඒ නිසා ඒක එතුමා තුල තිබුණු විශේෂිතු වර්තමානයේ දේශපාලඥයින්ට මම හිතන්නේ තිබුණු ඉතාමත් හොඳ ආදර්ශයක්. ඒ වගේම විශේෂයෙන්ම එතුමා අපි වංචනිකයෙක් විදිහට දූෂකයෙක් විදිහට එතුමා කටයුතු කළෙත් නැහැ. අද දේශපාලඥයින්ට තිබුණු විශාල චෝදනාව. ඉතින් ඒ නිසා ඒ වගේම එතුමා කතානායක ධූරයේ හිටියත් අපට මතකයි මොනාමාත්‍ය ධූරයේ හිටියත් දිස්ත්‍රික් සම්බන්ධීකරණ රැස්වීම වලට ඇවිල්ලා ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටු වල රැස්වීම වලට ඇවිල්ලා ප්‍රාදේශීය ජනතාව වෙනුවෙන් දිස්ත්‍රික් ජනතාව වෙනුවෙන් ඒ කල යුතු යුතුකම් වගකීම් සියල්ලක්ම එතුමා ඉටු කළා. ජාතික දේශපාලනයට ගියා කියලා පාර්ලිමේන්තුවේ කතානායක ධූරයට පත් වුණා කියලා ඡන්දෙ දීපු ජනතාව එතුමා මොනම ආකාරයකටවත් අමතක කළේ නැහැ. අපි දන්නවා ජායල ප්‍රදේශයේ විශාල වශයෙන් ඉඩම් බෙදලා ජනතාවට අද වැඩිම ජනගහනයක් සිටින ආසන අතරින් එක ආසනයක් ජායල ආසනේ. ඒ නිසා විශේෂයෙන්ම කතෝලික ජනතාව නියෝජනය කරමින් ඒ පියතුමාලත් සමග ඒ වගේම කතෝලික ජනතාව සමනක් නෙමෙයි අපි දන්නවා බෞද්ධ මුස්ලිම් මේ සෑම ආගමික නායකයින් සහ ජනතාව එතුමාට විශාල වශයෙන් ගෞරව කළා. එතුමාගේ තිබෙන අවංකකම සහ ඒ වගේම පොදු යහපත වෙනුවෙන් එතුමා කටයුතු කරනවා කියන විශ්වාසය ජනතාව තුළ තිබුණ නිසායි. ඒ නිසා මම විශේෂයෙන්ම කම්පහ දිස්ත්‍රික්කයේ නියෝජනය කළ අප සමග දශක 3කට ආසන්න කාලයක් දිස්ත්‍රික්කයේ යහපත වෙනුවෙන් දිස්ත්‍රික්කයේ දියුණුව වෙනුවෙන් කටයුතු කළ අප හිතවත් දෝෂප් මයිකල් හිටපු කතානායකතුමා ඒ වගේම හිටපු අමාත්‍යවරයෙක් මේ සියලුම තනතුරු දරමින් ඒ කරපු සේවය මේ අවස්ථාවේදී තාමත් ගෞරවයෙන් මේ අවස්ථාවේදී සිහිපත් කරමින් විශේෂයෙන්ම අත්තනගල්ල මහර ප්‍රමුඛ ගම්පහ දිස්ත්‍රික්කයේ සමස්ත ජනතාව වෙනුවෙනුත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වෙනුවෙනුත් අපේ ශෝකයේ කනගාටුව එතුමාගේ ඒ පවුලේ සියලුම දෙනාට මේ අවස්ථාවේදී පළ කරමින් අපි දරන ආගම අනුව එතුමාට අපි නිවන් සුව පතනවා. එතුමාගේ ආගම අනුව මොක්සුව ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා. ස්තුතියි. ස්තුතියි ගරු අමාත්‍යතුමනි, ගරු බන්දුල ගුණවර්ධන අමාත්‍යතුමා. උලසන අරුඩ ගරු මන්ත්‍රීතුමනි, අපේ රටේ නිදහසින් පසු ඉතිහාසයේ කතානායකවරු අතරින් සුවිශේෂ අගයක් ලංකාවේ පාර්ලිමේන්තුවට එකතු කළ කතානායකවරයෙක් ලෙස දිවංගත ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමාට අපේ එතුමාගේ අභාවයෙන් ඊය පිළිබඳ අපේ සාතිච්ඡේ සංවේගය මේ අවස්ථාවේ නැවතත් පළ කරන්නට අවස්ථාව ලැබීම ගැන මම සතුටු වෙනවා. ලස්සන තලගියවන්න අමාත්‍යතුමා සඳහන් කළ පරිදි 1989 පළවෙනි සමානුපාතික ඡන්ද ක්‍රමයෙන් මමත් කොළඹ දිස්ත්‍රික්කයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වශයෙන් තේරිලපත් වුණා. ඒ අවස්ථාවේ අපි හිටියේ විපක්ෂයේ. ඉතා ප්‍රබල රජයක් එක්සත් ජාතික පක්ෂයේ සිටියා. එක්සත් ජාතික පක්ෂයේ පතාක යෝධයෙක් ජෝසප් මයිකල් පෙරේරා මන්ත්‍රීතුමා. එතුමා සියනෑ කෝරළේ ජනයාගේ කැමැත්තෙන් පොදු ජනතාව වෙනුවෙන් මේ ගරු සභාව නියෝජනය කළා. එහෙම විවිධ අමාත්‍ය තනතුරු දැරුවා.
විශේෂයෙන් එතුමාගේ ප්‍රදේශයට පමණක් නෙමේ මේ රටටම පුළුල් සේවාවක් කරන්න ඇහුම්කන් දෙන්න විවේචන විචාර යනාදියට හොඳින් උත්තර දෙන්න පුළුවන් සවන් දෙන්න පුළුවන් කිපෙන්නේ නැති ප්‍රබුද්ධ දේශපාලන සංස්කෘතියක් ඉදිරිපත් කිරීම සඳහා හැකියාවක් එතුමා තුළ තිබුණා. එතුමාගේ ජීවන ගමන ආරම්භයේ සිට රෝසමල් අතුරු පාවතක ආපු කෙනෙක් නෙමෙයි. විවිධ අමාරුකම් මැද අඩියෙන් අඩිය ගමන් කරලා 1980 ගණන් වෙන විට 90 ගණන් වෙන විට චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියගේ රජයේ සමයේ පළවෙනි වතාවට අපේ රටේ ආර්ථිකය ඍණ වුණා. ඒ ඍණ වෙච්ච අවස්ථාවේදී රටේ ඇතිවෙච්ච දැවැන්ත අර්බුදය තුල අපි එවකට කතානායකවරයා ලෙස කටයුතු කළේ දිවංගත අනුර බණ්ඩාරනායක මැතිතුමා. එතුමා මේ ලංකාවේ පාර්ලිමේන්තුවට ඉතා විශාල බුද්ධිමය දායකත්වයක් සපයපු කතානායකතුමේ. ඒ අවස්ථාවේදී අපි පැවතුන රජය මේ පාර්ලිමේන්තුවේදී විවේචනය කරලා එයා පැත්තට විපක්ෂයට එන්න පියවර තබපු පළවෙනි මන්ත්‍රීවරයා මම. දිවංගත අනුර බණ්ඩාරනායක මැතිතුමා මූලාසනයේ සිටියේදී මම කතාවක් කරලා ඒ පැවතුම් රජයේ විවේචනය කළා එයා පැත්තට ගමන් කළා. පළමු පියවර යෝධ පෙරළිය වශයෙන් දේශපාලන පරිවර්තනයක් එයින් පසුව ඇති වුණා. ඊට පසු එක්සත් ජාතික පක්ෂයේ සමග අපිට සිද්ධ වුණා කෙටි දවසක් තුල එක්සත් ජාතික පෙරමුණ වශයෙන් තරඟ කරන්න. ඒ අවස්ථාවේ ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමත් වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා යටතේ එක්සත් ජාතික පෙරමුණ වශයෙන් තරඟ කළා. එවිට අපි ජයග්‍රහණය කළා. ඒ ජයග්‍රහණය කරපු අවස්ථාවේදී ජනාධිපති චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය පළවෙනි වතාවට ලංකාවේ ආණ්ඩුව අග්‍රාමාත්‍යවරයා එක්සත් ජාතික පෙරමුණ ඇතුළු ආණ්ඩුව. ඒ ආණ්ඩුව පත්වෙච්ච අවස්ථාවේදී රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යතුමා කතානායක ධූරයට ජෝසප් මයිකල් පෙරේරා මන්ත්‍රීතුමාව යෝජනා කළා. ඒ ගැන බොහෝ දෙනෙක් වික්ෂිප්ත වුණා. ඇයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා ජෝසප් මයිකල් පෙරේරා මැතිතුමාව කතානායක ධූරයට යෝජනා කළේ කියලා. මම හිතන විදිහට එතුමා මේ රටේ හොඳ කතෝලික බැතිමතෙක්. දීර්ඝ කාලයක් පාර්ලිමේන්තුව පිළිබඳ අත්දැකීම් සමුදායක් එකතු කරගත්ත මන්ත්‍රීවරයෙක්. ඒ වගේම පාර්ලිමේන්තුවත් තුල කෙරෙන වාද විවාද යනාදියට සක්‍රීය ලෙස හොඳ දායකත්වයක් ලබා දුන්න ඇමතිවරයෙක්. එවැනි කරුණු කාරණා සලකා බලලා එතුමට මේ රටේ තුන්වෙනි පුරවැසියා බවට පත්වීම සඳහා ගමන් මාර්ගය සකස් කරලා දුන්නේ වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා. එතුමා කතානායක ධූරයේ දරන කාලයේ මට මතකයි අපි එතකොට ආණ්ඩුවේ ඇමතිවරු මම ග්‍රාමීය කටයුතු පිළිබඳ කැබිනට් ඇමතිවරයා හා මුදල් නියෝජ්‍ය අමාත්‍යවරයා ස්ථාවර නියෝග වලට පටහැනිව ඇමතිවරයෙක්ට හෝ ඇමතිකමක් හෝ ඇමතිකම් එකමාරක් තිබුණත් කතා කරන්න ඉඩ දුන්නේ නැහැ. කිසිම අවස්ථාවකදී ස්ථාවර නියෝග වලින් පිට වෙලා ඕනේ වෙලාවට ඕනේ മന്ത്രിවරයෙක්ට නැගිටලා තමන්ගේ අදහස් කියන්න පුළුවන් තත්ත්වයක් තිබුණේ නැහැ. හරියටම ස්ථාවර නියෝග අනුව එතුමා කටයුතු කළා. ඊට පෙර එම්.එච්. මොහොමඩ් කතානායකතුමා සමග මම මේ පාර්ලිමේන්තුවේ වැඩ කරලා තියෙනවා. ඒ කාලෙත් පාර්ලිමේන්තුව ඉතාම ඉහළ විනය ආදර්ශයක් සහිත උත්තරීතර ආයතනයේ ලෙසම කටයුතු කළා. මේ පාර්ලිමේන්තුව තුල වචනේ හෝ වැරදි ලෙස භාවිතා කරන්න ඉඩ දුන්නේ මේ බොරුකාරයෝ බොරු වංචනිකයෝ මේ වගේ දේවල් පාර්ලිමේන්තු මේ කතා ශෛලියට එකතු කරන්නටවත් ඉඩ දුන්නේ බොරුව කියන වචනවත් කියන්න දුන්නේ ඒක අසත්‍යයක් කියලා කියන්න දුන්නේ. ජනාධිපතිවරයා ගැන මෙහෙම පල්ලයට කතා කරන්න ඉඩ දුන්නේ. ඒ පාර්ලිමේන්තුව ඇතුලේ එවැනි ඉහළ ගරුත්වයක්
ආරක්ෂා කරපු නිසා තමයි මාධ්‍ය ආයතන සහ ඊට පල්ලේ ආයතනවල විනයක් කෙලෙසින් රැකුණේ. පාර්ලිමේන්තුවේ විනය අනුව පළාත් සභාවේ විනයත් පළාත් සභාවේ විනය අනුව ප්‍රාදේශ සභාවල විනයත් ඇති වෙනවා. ඒ ඇති වෙන විනයට අනුව තමයි මාධ්‍යයත් හැසිරෙන්නේ. පාර්ලිමේන්තුවේ සුළු කටයුත්තකදී පවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ බලතල වරප්‍රසාද යනාදිය සම්බන්ධයෙන් ජෝසප් මයිකල් පෙරේරා මන්ත්‍රී කතානායකතුමා බොහොම තදබල ලෙස මැදිහත් වෙලා ක්‍රියාත්මක කළා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ ගරුත්වය ආරක්ෂා කිරීම සඳහා. එනිසා එතුමා අපේ රටේ හිටපු හොඳ කතානායකවරයෙක්, හොඳ වැදගත් දේශපාලනඥයෙක්, ඇහුම්කන් දෙන ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙක්. එතුමාගේ අවසානයේ දක්වාම එතුමා මේ ප්‍රදේශයේ ජනතාවත් රටේ ජනතාවත් වෙනුවෙන් හොඳ කතෝලික බැතිපතෙක් ලෙස තමන්ගේ වගකීම් යුතුකම් ඉෂ්ට කළ එතුමාට එතුමා අදහූ ආගම අනුව ශාන්තිය අත්වේවායි ප්‍රාර්ථනා කරමින් මගේ වචන කීපය අවසන්. I also wish to associate together with the Honourable Speaker and myself with the sentiments expressed by both sides of the Parliament on the death of the late Honourable Michael Joseph Pereira, ex-member of the Parliament and the former Speaker. රැස්වීමට අදාළ නිල වාර්තාවේ හැන්සාක් පිටපත ශෝකයට පත් පවුලේ අය වෙත යවන මෙන් පාර්ලිමේන්තුවේ මහලේකම්වරියට මම නියෝග කරමි. සභාව කල් තැබීම. ගරු මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි, පාර්ලිමේන්තුව 2023 ජුනි මාස 6 වෙනි අඟහරුවාදා දින පෙරවරු 9:30 දක්වා කල් තැබිය යුතුයයි යෝජනා කරමි. සභාව කල් තැබීම.